අපි සමුර්ධි ශේෂ්ත්‍රය දැන් පොඩ්ඩක් බහිමු. සමුර්ධි ශේෂ්ත්‍රය තමයි වන වේලා දින ශේෂ්ත්‍රය. අද මොකද්ද ගමක සිද්ධ වෙන්නේ? සමුර්ධි නිලධාරි මහත්මයා හෝ නෝනා එනවා. ඒ අයට ඕන විදියට විවිධාකාරයට මුද්‍රලාභින් තෝරා ගන්නවා. ඒ අයගේ හිතමතේට ඡන්දයක් ආවහම අර හරක් පටවන වගේ සීටීබී බස් වලට පටවන රැස්වීම් වලට යන්න. ඔන්න ඔය ක්‍රියාවලිය තමයි අද අපේ රටේ සමුර්ධි ව්‍යාපාරයෙන් සිදුවෙන ක්‍රියාවලිය. දැන් අපි හැමෝම දන්නවා සමුර්ධි ව්‍යාපාරය කියන්නේ ඇත්තම කතා කරනවා නම් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නිල් පාට ව්‍යාපාරය. දැන් මම සමුර්ධි ඇමතිවරයා හැටියට මම නිල් පාට සමුර්ධි ව්‍යාපාරය කොළ කරන්න හදන්නෙත් නෑ, රතු කරන්න හදන්නෙත් නෑ, මං හදන එක සුදු කරන්න. සුදු. ඒ කියන්නේ පක්ෂපාත බෙහෙදෙන් තොරව මේක ක්‍රියාත්මක කරන්න. ඉදිරි මාස 6 තුල මට බොරු කියන්න බෑ මාස 3කින් මේක කරන්න අමාරුයි. මොකද මේ වැඩේ අච්චාරු කරගන්න නැතුව කරන්නට ඕන. පිළිවෙලකට මේ වැඩේ කරන්නට නම් නිල් පාට ව්‍යාපාරය නිර්පාක්ෂික නිර්දේශපාලනීකරණයට කරන්නට නම් මට සිද්ධ වෙනවා පීවරල් කිහිපයක් ක්‍රියාත්මක කරන්න. එතකොට සමුර්ධි ප්‍රතිලාභින් වැරදියට තේරෙන්නේ නැහැ. නිවැරදිව තේරෙනවා. සැබෑ දුප්පතුන්ට දේශපාලන බෙහෙදකින් තොරව තමන් නිල් පාට හෝ වේවා, කොළ පාට හෝ වේවා, රතු පාට හෝ වේවා, වෙනත් පාටක් හෝ වේවා, හැම පක්ෂයකම දුප්පතුන්ට, පක්ෂවලට අයිති නැති දුප්පතුන්ට ඒ ප්‍රතිලාභය ලැබෙනවා.